අපි අද බලමු ඔයා බිගිනර් කෙනෙක් විදියට කොහොමද හරියටම ඩම්බල් ගොබ්ලට් ස්කොට් එකක් පර්ෆෝම් කරන්න කියලා. හරි, ඔයා මුලින්ම ඔයාගේ ඩම්බල් එක පික් කරගන්නවා. ඔයාට කම්ෆර්ටබල් වේට් එකක් සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගෙන අපි මුලින්ම ෆීට් තියාගද්දි ෆීට් ෆ්ලෝර් එකට ෆ්ලැට්. ඒ වගේම හැම වෙලේම ඔයාගේ ෆීට් එක අපි එහෙම කෙලින් තියන්නේ නෑ. පොඩ්ඩක් එළියට ඇන්ගල් කරලා තමයි තියන්නේ. හරිද? ඊට පස්සේ අපි බෙන්ඩ් වෙද්දි මතක තියාගන්න මේ විදිහට තියාගන්නවා. බෙන්ඩ් වෙද්දි අපි මෙහෙම නීස් වලින් ඉස්සරහට බෙන්ඩ් වෙන්නේ නෑ. අපි හැම වෙලේම බෙන්ඩ් වෙන්න ඕනේ නී එක වෙන විදිහට තියාගෙන ඔයා හිප් එකෙන් තමයි බෙන්ඩ් වෙන්නේ. ඒත් එක්ක මතක තියාගන්න මේ නී එක ඔයා කෙලින් එන්නේ නෑ. මේ ෆීට් එක ඇන්ගල් වෙලා තියෙන එක තමයි ඔයාගේ නී එක බෙන්ඩ් වෙන්න ඕනේ. මෙන්න මේ විදිහට ස්ලෝලි ඩවුන් හිප් එක හොඳට පල්ලෙහාට යනවා and slowly up. ඔයාලට පේනවා ඇති මම මෙහෙම නීස් වලින් ඉස්සරහට බෙන්ඩ් වෙන්නේ නෑ. ගොඩක් කට්ටිය මේ විදිහට නී එකෙන් ඉස්සරහට බෙන්ඩ් වෙනවා. එතකොට නී එකට එන ස්ට්‍රෙස් එක වැඩි. මේ විදිහට slowly down and slowly up. මෙන්න මේ විදිහට පර්ෆෝම් කරලා බලන්න ඔයාලා ඩම්බල් ගොබ්ලට් ස්කොට් එක ඊළඟ දවසේ ඔයා ජිම් එකේ පර්ෆෝම් කරද්දි ඔයාලට හරි විදිහට ඉන්ජරි රිස්ක් එකක් නැතුව පර්ෆෝම් කරන්න පුළුවන්.